Tree the Harm YouTube channel. Pingvatuni Adadeshanave Poson Udaniya Pilibandavai Sri Lakdharani Talayate Utum Sambuddha Dharmaye Suya Labunu Utum Dinayai Poson Pohodina Dambadivasite Mihindu Maharahatan Vahanse Anuradhapura Pihiti Mihintala Missaka Pauvata Vedama Karala Evakata Rajakam Kala Devanam Piyatissa Rajatuma Boho Avasthavala Muvadadayame Yanava Mihindu Maharahatan Vahanse Vedama Kala Me Pingvanta Dinayeda Rajatuma Dadayame Yanava Me maha missaka pauvasalin Rajatuma yana vita Mihindu Maharahatan vahanse Pingvatuni mehema Maharajatumava amatanava Navatinu tisse Navatinu ei palirode Dunuhiragen rata surakinu behened Aharayat ayyotaram hitabed Rajavaru ohom dadakeliyehi yanavad Sirilak rajuya janatavam pudadun tisakiya katad beh vimasan mage rajapadaviyet abiyogaya den Jagata kaud nam kiyamin amatan Kampanayak viya sakayat sitariduna Bima vatuneya dunuhi datehi yeduna Viduliya irak yainil ahasehi randuna Nirindun balai Kandu muduna Mihintala Kandu mudunehi Kasavata Dutuva nirindu Chakitaya sita Randiyata Mage nam kiya Kisiveku amatala net Kaurud kimad ei oya ambatale mat Samanamayang Maharaj Dhammarajasse Saveka Taveva Anukampaya
ඉදාගතා මහරජ අපි ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේගේ ධර්ම ශ්‍රාවක සෞවන් වන්නේය ඔබට අනුකම්පා පිණිස දඹදිව සිට මෙහි පැමිණියෙමු දඹදිව දම්සෝ නිරිඳුගේ පුතු වෙමි ශ්‍රාවකයෝ සම්බුදු සසුනේ මහරජ ඔබ ගැන අනුකම්පාවෙන් ආගමනේදී මේ මුණ ගැසුනේ නුදුටු මිතුරු මගේ දම්සෝ නිරිඳුන් තිබුණා විස්තර එව්හසුනේ එකම කාලෙදී හිඳගත්තෙමු අපි දෙරටෙහි රජකම හිමි අසුනේ කොහොමද වැඩියේ කියන්න හිමියනි දුස් කර ගමනක සිටම එහෙ සයුරෙන් වැඩියෙත් නැත අප මහරජ බිමිනුත් වැඩියේ නොමැත මෙහි මිහිඳු හිමිගේ හඬ නින්නාදව ගොස් දඩ කෙලි ගිය පිරිසටද ඇහේ මේ මහා අසිරිය මේ මහා අරුමය සිදුනේ පින්වත පොසොන් මහි මිහින් තලාවෙන් එදා ගලාගිය දහම් අමාගංග තවම ගලයි සිරිලක සිව්වත සිසිලෙන් තෙමමින් විනයට අනුවම දෙගොඩ තලයි ඉදියුන දාගැබ්වල ඇති රන් කොත උසට උසේ නිල් අහස බලයි තේරවාදයේ පිරිසිදු බණ පොත තියෙන්නේ මේරන් හෙළය තුලයි ඉත්තිය උත්තිය සම්බල බද්ධසාල යන රහතන් වහන්සේලාද සුමන සාමණේර සහ බණ්ඩුකෝපාසක සමග මිහිඳු මහරහතන් වහන්සේ මිහින්තලාවේදී චුල්ලහත්ති පදෝපම සූත්‍ර දේශනා කොට වදාළේ අඹ ප්‍රශ්නය නෑදෑ ප්‍රශ්නය විමසීමෙන් පසුවයි බුදුදහම වටහා ගැනීමට තරම් රජතුමා ප්‍රඥාවන්තයෙක් බව මිහිඳු මාහිමියන්ට වැටහුණා මහරජතුමා තෙරුවන් සරණ ගිය කෙනෙක් බවට පත් වුණා ඒ උතුම් පොසොන් පුර පසළොස්වක් පොහෝ දිනයේදී බණ්ඩුක කුමරුන් සහතාව පිරිවර පැවිදි වුණා විනයට වී ගරුසර කසාවතින් දක්වන්නට පෙළහාර සඟ සසුනට මෙහි ලැබුණා අවසර
සතිවරු හුරු වීය බුදු බණ කීමට හුරු වීය සමහරු පිඬු සිඟ යෑමට නිරාවුල් බුදු බණ අසිරිය පෑමට මුල් ගල් තැබුණා තුපාරාමෙට මහමෙවුනා උයනත් පුද දෙනවා වැවදා ගැබ සංකල්පය එනවා නිරවුල් දසුනක් පිළිබිඹු වෙනවා හෙළදිව නව ආරෙන් පිබි දඩයම් කරමින් සිටි මහනිරිඳා සැනසෙයි පින්වත දම් රස වළඳා මිහිඳු සමිඳු බොදු සිතුවිලි පුබුදා ගොඩ නැං හෙළබීම පෙරදා මිසසක පව්වේ කළුදිය පොකුණේ උතුරද බටහිර වයඹද දකුණේ කහවත සමගින් සමගිය රැකුණේ සදහම් ගීතය මය කන වැකුණේ පින්වතුනි ඔබ මේ ශ්‍රවණය කරන්නේ පොසොන් පොහෝ දින මිස්සක පව්වට වැඩම කළ මිහිඳු මහරහතන් වහන්සේගෙන් ඇරඹුණු ශ්‍රී ලංකා ධරණී තලයේ පුරාවටම පැතිරී ගිය යහපත් ගුණ ධර්මයන් යහපත් සිරිත් විරිත් අපේ ජීවිත වෙනස් කළ ආකාරය පිළිබඳවයි. එදා පොසොන් පොහෝ දවසේ සතුන් දඩයමේ යෙදෙමින් මිසදිටු වූ අඳුරේ ගිලී සිටි මහරජතුමාව යහපත් මඟට ගනිමින් රට පුරාම නව යුගයක් උදා කළ මිහිඳු හිමියන්ට අප ගරු කරන්නේ අනුබුදු මිහිඳු යන අනුවර්තන නාමයෙන්. අපට අලුත් සංස්කෘතියක් සමාජ රටාවක් විනයක් සදාචාරයක් ප්‍රතිපත්ති සමූහයක් ලැබුණේ උන්වහන්සේගේ ආගමනයෙන්. එසේනම් බෞද්ධයන් වූ ඔබට මට මේ උතුම් පොහෝ දින කොයිතරම් වැදගත් වෙනවාද? තන තන සැදෙන මහා වැව්වල දාගැබ් ඉදිවෙමින් නව ආසිරිය ගත්තේ සම්බුදු බණට නිරතුරු මුල් තැන ඇත්තේ ඒ වාරැඳුනි බණ
සු ආය ගීචින්තේ ගල් කැට යම් කලාසිල්පද බිහිවීම ලියවැල්ලතා විසකම් වැඩ නිමවීම වැව් බැඳි රජයකට පාදම සෑදීම සිදුවියයයි නව යුගයක පිබිදීම පායයි සුපුන් සඳ පොදා ගුවන් තලේ එහි සඳ කිරණ රජ රටටම මුණින් හැලේ සිල්වත් කමින්මය කවුරුත් පහන් කළේ සදහම් සුවඳ හින්දාමය මිහින් තලේ සුළු ඇත් පාද වූවම් සුතුරෙන් දේසුබන ඇසුවාතිසිංස රජුලාය තුළ සුවයගෙන පිළිපැත් දේය ඉන් පාසු අනු සමිඳු අන පැතිස් නිරිඳු පෙරදායේ කරපු පින මිස දිටු අඳුරු පල්ලවා හැරි පොසොන් මල්පල පිරි ඇත පින්වත ගසින් ගස ඒ සන්තෝසයෙන් ලක්මව නුවන් පිස බුදුබන ගලායි අද මිහි තලෙන් බැස සිංහල ජාතිය උතුම් උත්තුංග ජාතියක් ලෙස නැගී සිටියේ මහින්දාගමනයෙන් පසුවයි. වැවැයිදා ගැබැයි යන සංකල්පය ලැබුණේ ථූපාරාමය ගොඩනැගීමෙන්, මහා විහාරය ගොඩනගා ඒ තුළින් ශිල්ප ශාස්ත්‍රය සිදු වුණා. කලාව සංස්කෘතිය ගොඩනැගුණා. වැව් බැඳි රාජ්‍ය යන නමින් අනුරාධපුරය අන්වර්ථ වුණා. එබඳු ශ්‍රේෂ්ඨ සිදුවීම් රාශියක් සිදු වූ වටිනා දිනයකි පොසොන් පොහෝ දිනය. අසමු ඒ දින සිදු වූ තවත් විශේෂ සිදුවීම් රාශියක් පිළිබඳව. මිහිඳු සමිඳු අඹ පැනයද අසන වෙලාවේ සියුම් අමාරස මතුවිය දහම් කලාවේ එවං රසය දිදුලු දෙමින්
අමුද ගුලාවේ දහම් ගඟුල ගලා බසි මිහින් තලාවේ දහම් ගඟුල ගලා බසි මිහින් තලාවේ මුව දඩයම විනෝදයක් කෙරුව රජතුමා මිහිඳු සමිඳු ළඟ සැනසෙයි අනේ නෙතයොමා සදහම් මද පවන එතැන් සිටම යයි හමා තුන් සරණය වැළඳ ගනි අවිය බිම දමා රජ මැදුරට අනුබුදු හිමි නිතර වඩිනවා අන්තක්පුරයේ කතුන්ට දහම් දේශනවා මහවෙහෙරද ගොඩනංවා හිමිට පුදනවා වෙහෙර බිමේ නිරතුරු බුදු බණම ඇසෙනවා සාදුනදින් අනුරාපුර ගිගුම් දෙනු ඇසී සදෙවුලොවින් අමාවැස්ස නිරන්තරවසී අටුකොටුවස් වැන්න පිරෙයි අඩුත් නැත කිසි නිසි කලටම ලැබෙනවාලු රටට අවුවැසි ජාතිය ජාතියක් ලෙසින් බැබලෙනු දැක්ම පැතිස් රජු හට හුරුවෙයි පොදු ජන රැක්ම මිහිඳු සමිඳු එදා කෙරුව සදහම් වික්ම සදාකාලිකයි රහඳ පවතින තෙක්ම මිහිඳු මහරහතන් වහන්සේගේ උපදේශ අනුශාසනා පරිදි පැතිස් රජතුමා රාජ්‍ය පාලනය කරන්නට පටන් ගත්තා. සතුන් මැරීම, දඩයම් කිරීම තහනම් වුණා. රජතුමා දුනුහි බිම දමා දහම් අවිය අතට ගත්තා. අටුකොටු පිරි අස්වැන්න සරුමි රට කෘෂිකාර්මික රටක් බවට පත් වුණේ ඊට පස්සේ. අපි ජාතියක් හැටියට නැගී සිටියා ඒ උදාරතර පරිත්‍යාගයෙන් පසුව. මුව දඩයමට යාති රජවරු සැරින් සැරේ මිසදිටු තිමිර යෙන් කාගෙත් නුවන් පිරේ නොවැඩියේ නම් මිහිඳු සමිඳුන් නිරන්තරේ පින්වත සිහල ආපීතාව මත් වනන්තරේ පොසොන් පොයදා මිසසක මුදුනේ සිට කසාවතින් සදහම් රස පෙරන විට අගාධයක පැටලී සිටි සිහල රට සා
සම්බුදු දිවයිනක් විය ඇස් ඉදිරි පිට මහා විහෙර තුල උගනිති සිම් සතර යතිවරු පෙළ ගැසෙති ඒ විහෙරට නිතර අරුතක් දෙමින් ගෙවනාමේ දිවි කතර බුදු බණ වුණා හැම මුවාගම දිවි මතුර කසාවතින් බැබලෙනවා අනුරපුරේ රජගේ පවා විටකදී අරමකට හැරේ අරුණලු පවා සිසිලක් දෙයි නැගෙන ඉරේ හැම හදවතක් තුල සදහම් රසය පිරේ මෙලෙක් වෙමින් කළු ගල් ගල් කටුව වැදි බුදු පිළිමයක් ලෙස සදහම් සුවය විඳි මිහිඳු සමිඳුගෙන් රට සිවු අතට බෙදි සදහම් ගඟුල පිම්බිම තෙත් කරන ලදී සංගමිත්තා මෙහෙණින් වහන්සේ ලවා ශ්‍රී මහා බෝධින් වහන්සේ වැඩම කරවා ගැනීමෙන් පසු තවත් උපසංස්කෘතියක් අපට ලැබුණා. අනුරාධපුරය කසාවතින් බැබලෙන්නට පටන් ගත්තා. දහම් පොතපත බිතුසිතුවම් කැටයම් මේ අතරේ බිහි වුණා. මහා කළුගල් පවා කරුණා ගුණ වැහෙන රමණීය පෙතිපිලිම අපේ භූමී තලයේ බිහි වුණා. අපිට ඒ උරුමය අදටත් කියාපානවා අපේ හෙළ සංස්කෘතියේ උතුම් වටිනාකම. මිහිඳු සමිඳු මේ සුන්දර බිමට දහමින් ගත හැකිය අප හැම ලොවම දිනා තහවුරුනා එය ලක් දිව ලෙසට මනා එතැනින් මිනිස්කම අප හට උරුම වුණා ඊතල බිම වැටුණා මිස්සක සෙවනි බන පාද දැවටුණා වන පෙත මද පවනි සදහම් ගීත මුමුණායන් විට සවනේ ලොවුතුරු මිහිරේ
අපහට නිවනේ ලෞතුරු මිහිර දැනුණා අපහට නිවනේ වැව් බැඳී රටේ සදහම් උල්පත පෑදී මිසදිටු අඳුර යනවා සදහට සේදී ජාතික කුල සිරිත් ගරු පිනිවෙත් ආදී තැන්පත් වුණා මෙහි විලසට හිතවාදී සිරිමා බෝධියද පසුවට ගෙන ආවේ එතනදි තමා ලක් දිව පෙළ හර පෑවේ සංගමිත් මෙහෙනි පලකොට සුචරිත බාවේ කළ මෙහෙවරින් ජාතිය ඉස්මතු වැවයිදාගැබයි ගම සහ පන්සල හැදුනා සංස්කෘතිය විනය තපස දස අත බෙදුනා මිසදිටු නම් පවුමුල් ටික සදහට සිඳුනා දෙනෝ දහක් පංචකාම රැහැනින් මිදුනා අපගේ ලක්ධරණී තලයේ අදටත් යහපත් සිරිත් විරිත් ගුණධර්ම පවතිනවා අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ උදාර පරිත්‍යාගයෙන් අප යහපත් ගුණධාමීන් පිරි පිරිසක් බවට පත් වුණා ඒ ශ්‍රේෂ්ඨ වැඩම කරවීම අපේ ලක්ධරණී තලයට මහත් සේ ආශිර්වාදයක් වුණා උතුම් පොසොන් පුර පසළොස්වක් පොහොය දින වැඩම කරවීමෙන් ශ්‍රී ලක්ධරණී තලය මේ ආකාරයෙන් දෙදුළු දුන්නේ උතුම් බුද්ධ භාෂිතය ශ්‍රී ලංකා ධරණී තලයේ ස්ථාපිත කිරීම නිසායි ඒ උතුම් සම්බුද්ධ ධර්මය රැක ගැනීම බුද්ධ ශාසනය ආරක්ෂා කර ගැනීම පින්වතුනි ඔබ මා සතු උතුම් වගකීමක් බව කරුණාවෙන් හදවත්වල ධාරණය කරගන්න ලෝකයේ උත්තම ජාතිය විලසට නැගී සිටින්නට හැකිවිය අපහාට මානව වංශයේ ඇති තාතු හෙලිකොට ගුණවත්කම් ලැබුණානිසි රටකට ජාතිය නිවහල් දෙයක් වුණානේ දේශය නිවහල් රටක් වුණානේ පිළිවෙත් සරු වී කුබුදු වුණානේ මිනිසත් කම නීති උරුම වුණානේ සිව්පාසයෙන් යැපෙනා ගාරු යතිවරු
පිණ්ඩ පාතේ වඩිනවා ඇත නිරතුරු රහත් වහන්සේ සිටියාගරු සාරු විනයට තපසට නිතරම හිත හුරු මිහිඳු සමිඳු හේලයට කල මෙහෙවර එදත් අදත් පවතිනවා පැනසාර මිනිසුන් ලෙස මිනිසත්කම හුරු කර හිස එස වූවා විලසට මනහාර මෙපින්ගත් දෙවීවරු රට රකිත්වා නිරතුරු කරන්නට බවදුරු දහම් දැනුමට කරව් හිතහුරු මිහින් තලයෙන් එන දහම් සිසිලෙන් අපමන සිත්සුවය ලැබගෙන නිවන් පුර යන මග සොයනු මැන වීඩියෝස් හැමදාම බලන්න අපව subscribe කරලා bell සලකුණ සක්‍රිය කරන්නත්